මේ ඊයේ මේ ඕපන් එකට කට්ටිය ආවද බං? ටිකද නෑ බං ආවේ. මට ඉන්න බැරි වුණානේ මේ වැඩත් එක්ක බිසි වෙලා හිටියේ. ආ ඒක අවුලක් නේ. හැබැයි මේ මං ආවේ නැති වුණාට මේ අර වොයිස් මැසේජ් දෙකම යවුවා කට්ටියට මේ. මේ WhatsApp එකේ මට බලන්න වෙලාවක් තිබෙන්නේ නෑ නේ බං. මං ඉතින් මුළු ඔක්කොටම දැම්මා මේ සර්ලට දැම්මා අපේ නැන්දලට දැම්මා මල්ලිලාට දැම්මා ඔක්කොටම දැම්මා වොයිස් මැසේජ් දෙකම දැම්මා. ඔන්න ඉතින් කට්ටිය එන්න ඉතින් වොයිස් මැසේජ් දෙක කිව්වේ? මට මතක නෑ. පෙන්නන්න බං. ඇයි බං එදා දැම්ම වොයිස් මැසේජ් දෙක පොඩ්ඩක් එටාමක පෙන්නන්න. මං මේ ඔක්කොටම දැම්ම ඒක. අපේ නැන්දලට එහෙම ඔක්කොම දාලා තියෙන්නේ. ඉඳන් පෙන්නන්න දැන් හොයලා ගන්න. ආ මේකේ මේ අද මේ කඩේ ඕපනින් එක වරෙන් ඈ අනිවාර්යෙන්. මේ මං දන්න උන්ටත් කිව්වා උඹ ගියන් ඈ. මේ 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 වෙනකොට අනිවාර්යෙන් වරෙන් තු උක්කනවා දාලා. ඒ මං මේක දැම්මනේ බොසලාට. දැන් හිටන් ඩිලීට් කරන්න ඕනේ. මං නැන්දලාටත් දැම්ම ඔයි.